කොහොමද ඉතින් අලුත් වීඩියෝ එකක් අරන් ආවා Fashion Talks channel එකෙන්. ඔන්න ඉතින් අද දවසේදී මම ඔයගොල්ලන්ට කතා කරන්න යන්නේ සාමාන්‍යයෙන් කෙනෙක් පිටරටකට යනකොට මොනවාද ඒගොල්ලන්ගේ carry on handbag එකේ ගෙනියන්න ඕනේ කියලා. ඉතින් මම මගේ බෑග් එකේ මොනවාද සාමාන්‍යයෙන් එයාපෝට් එකට යද්දි ගෙනියන්නේ කියලා තමයි ඔන්න අද ඔයගොල්ලොත් එක්ක බෙදා හදාගන්න යන්නේ. ඉතින් මේ පාර මම travel කරද්දි මම ගෙනියන්නේ මෙන්න මේ බෑග් එක. සාමාන්‍යයෙන් මම පිටරටකට යනකොට මම හැමතිස්සෙම ගෙනියන්නේ එක්ක backpack එකක්. එහෙම නැත්නම් මේ වගේ ටිකක් ලොකු oversized bag එකක්. මොකද මගේ බඩු ටික ඔක්කොම මේකට දාගන්න පුළුවන් වෙන විදිහේ size bag එකක් තමයි සාමාන්‍යයෙන් මම travel කරද්දි ගෙනියන්නේ. ඉතින් ඉස්සල්ලාම මේකේ තියෙන්නේ මෙන්න මේක. ඔයගොල්ලෝගේ passport holder එක තමයි අනිවාර්යයෙන්ම ඉස්සල්ලාම bag එකට දාගන්න ඕනේ. ඉතින් මේ තියෙන්නේ මගේ passport holder එක. ඉතින් මගේ මේ ළඟදී Shein shopping haul video එක දැක්කනම් ඔයගොල්ලෝ දන්නවා මේක මම ගත්තේ Shein එකෙන් කියලා. ඉතින් මේකේ තියෙනවා මගේ passport එක තියෙනවා. ඒ වගේම මගේ ticket එකේ copies, ඒ වගේම මගේ hotel bookings වල copies. අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ vacation යනවා නම් අනිවාර්යයෙන්ම hotel booking එකේ hard copy එකක් අනිවාර්යයෙන්ම තියාගන්න. මොකද නැත්නම් immigration through යනකොට ඒගොල්ලෝ අහනකොට හැමතිස්සෙම ඔක ෆෝන් එකෙන් පෙන්න ඉන්න වෙනවා. ඊට වඩා ලේසි ඒකේ print out එකක් අරගෙන ඒකත් ඔයගොල්ලෝගේ මේ passport holder එකේම තියාගත්තොත් ඒ වගේම ඔයගොල්ලෝ දන්නවා covid vaccine ගත්තා නම් ඔයගොල්ලෝ covid vaccine එකේ කොලෙත් certification එකත් අනිවාර්යයෙන් ළඟ තියාගන්න. අපි දන්නේ සමහර වෙලාවල් වලට අපිට මේ දේවල් ඕන වෙනවා. පෑනක් අනිවාර්යයෙන්ම තියාගන්න. මොකද immigration form සමහර වෙලාවට online පුරවන්න පුළුවන්. සමහර වෙලාවට සමහර රටවල් වල hard copies අපිට fill කරන්න වෙන නිසා කෝකටත් කියලා පෑනක් ළඟ තියාගන්න එකත් ඉතාමත්ම වැදගත්. ඊළඟට මෙතන තියෙනවා මගේ Starbucks card එක, Sephora එකේ card එක වගේම Fly Smile card එකක් තියෙනවා. මට අවශ්‍ය කරන credit cards දෙකක් විතර මම ගෙනියනවා. සාමාන්‍යයෙන් එක card එකක් වැඩ කරන්නේ නැතුව හරි මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් කියලා අනිවාර්යෙන් මම cards දෙකක් ගෙනියනවා. ඊට අමතරව මේකේ මගේ visiting cards තියෙනවා. ඒ වගේම සමහර රටවල් වල මම ගත්ත බස් වලට ඒ වගේම train එකට යන cards තියෙනවා. ඒවා expire වෙන්නේ නැති හින්දා මං ගාව තියාගෙන ඉන්නවා. ඒ වගේම visiting card එකක් අනිවාර්යයෙන්ම තියලා තියෙනවා මගේ details ඔක්කොමත් එක්ක. හදිස්සියේදීවත් මේක නැති වුණොත් මගේ අතින් ඒගොල්ලන්ට මට ආයෙ return කරන්න පුළුවන් වෙන්න. So ඉස්සල්ලාම travel bag එකක් pack කරද්දි ඉස්සල්ලාම කරන්න ඕනේ ඔයගොල්ලෝගේ passport, ticket මේ වගේ important documents තියෙන ඔයගොල්ලෝගේ මෙන්න මේ passport cover එක තමයි pouch එක තමයි ඉස්සල්ලාම bag එකකට දාගන්න ඕනේ. ඊළඟට මේකේ මගේ wallet එක තියෙනවා. සාමාන්‍යයෙන් මම wallet එකක් පිටරට යනකොට ලංකාවේ තියෙන identity card එක, driving license එක මේ හැමදේම මම ලංකාවේ තියලා යන්නේ. මම ගෙනියන්නේ නැහැ පිටරටවල් වලට. මොකද හදිස්සියේදීපක්වත් එහෙදි මගේ purse එක නැති වුණොත් එහෙම මට අර documents නැති වෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා අවශ්‍යම කරන මුදල් ටිකක් ඒ වගේම මොන හරි cards හරි ඒ වගේ මොන හරි ටිකක් විතරයි මේකේ තියෙන්නේ. නැත්තම් සාමාන්‍යයෙන් මම ලංකාවේ documents කිසි දෙයක් මේකේ ගෙනියන්නේ නැහැ. මේක සම්පූර්ණයෙන් හිස් කරලා තමයි මම ගෙනියන්නේ. ඊළඟට අනිවාර්යයෙන්ම මට අවශ්‍ය වෙන දේ තමයි මෙන්න මේක. මේක නැතුව මම පිටරටකට කොහොමත්ම යන්නේ. පිටරට නෙමෙයි ගොඩාකට ලංකාවේ ට්‍රිප් එකක් ගියත් අනිවාර්යයෙන්ම මේ pouch එක තියෙනවා. ඉතින් මේකේ තමයි මට ඕන කරන essential දේවල් ටික තියෙන්නේ. අනිවාර්යයෙන්ම hand cream එකක් තියෙනවා. මොකද flight එකේ යනකොට ගොඩාක් අත් දෙක වේලෙන්න ගන්නවා. hand cream එකක් තියෙනවා. ඒ වගේම face mist එකක් තියෙනවා. ගොඩාක් වෙලාවට මම makeup දාන්නේ නැහැ flights වල යනකොට. ඉතින් හැමතිස්සෙම වගේ මගේ මූණ ගොඩාක් හොඳට hydrate වෙට තියාගන්න facial mist එකක් තියෙනවා. inhale එක තියෙනවා. සමහර වෙලාවට නහය block වෙන්න පුළුවන්. lip balms නම් දෙක තුනක්ම මේකේ තියෙනවා. lip balm එකක් අනිවාර්යෙන් ඕනේ. ඊළඟට තව sanitary napkin එකක් තියෙනවා අනිවාර්යෙන්ම. තව මේකේ තියෙන්නේ මට ඊට පස්සේ ඕන කරන බෙහෙත් ජාති. බාරකා ඔයිල් එක තියෙනවා. මේක නැතුවත් මම ගොඩක් travel කරනවා අඩුයි. ගොඩක් වෙලාවට මගේ කාමරේ මේ bedside ටේබල් එකෙත් මේකේ ලොකු සයිස් එකක් තියෙනවා. මොකද ගොඩක් වෙලාවට headaches එනකොට ටිකක් ඔළුව නිකන් අර නිකන් තදයි වගේ තේරෙනකොට අනිවාර්යයෙන්ම මේකෙන් චුට්ටක් මේ ඔළුව දෙපැත්ත ගියාම මාර සනීපයක් දැනෙනවා. ඒක නිසා මේක අනිවාර්යයෙන්ම මම travel කරද්දි ගෙනියනවා. සිද්දාලේප එකක් තියෙනවා. ඒ වගේම මෙන්න මේක තියෙනවා. බෙක්ලමින් එක තියෙනවා. මේක ගොඩක් වෙලාවට allergic reactions වලට ගොඩක් දේවල් වලට හොඳයි. ඊළඟට
බෙහෙත් ටික තියෙනවා. ඉතින් බෙහෙත් ගැන කතා කරනකොට ස්පෙෂලි ට්‍රැවල් කරද්දී ඔයගොල්ලන්ට අවශ්‍ය කරන හැම බෙහෙතක්ම ගෙනියන්න. දැන් මෙතන මගේ සප්ලිමන්ට්ස් එහෙම නැහැ. මෙතන තියෙන අත්‍යවශ්‍යම බෙහෙත් ටිකක් සමහන්, පැනඩෝල්, පිරිටන්, ඇමොක්සිලින්, බෲෆන්, ඒ වගේම දත් කැක්කුමක් ආවොත් කියලා ඒකට තියෙන පේන් කිලර්ස්, ඇලෙග්‍රා, ඒ වගේ නිකන් බේසික් බෙහෙත් ටිකක්, බඩේ අමාරුවක් හැදුනොත් කියලා ඉමෝඩියම්, ඒ වගේ බේසික්ම බෙහෙත් ටිකක් මම මේකේ තියා ගන්නවා. ඉතින් මේ පවුච් එකත් මගේ හෑන්ඩ් ලගේජ් එකේ එහෙම නැත්නම් මෙන්න මේ කැරි ඔන් බෑග් එකේ තමයි තියෙන්නේ. මොකද නැත්නම් මට ෆ්ලයිට් එකේ යනකොට හරි මොනවා හරි ඕන වුණොත් අනිවාර්යයෙන්ම මේක මගේ ගාව තියෙන්න ඕන නිසා. ඊළඟට අනිවාර්යයෙන්ම ෂෝල් එකක් තියෙනවා. මොකද ගොඩ වෙලාවල් වල ෆ්ලයිට් එක ඇතුළේ ටිකක් සීතල වෙන්න පුළුවන්. අපි ඇඳගෙන යන ඇඳුමට අමතරව ඒක නිසා මේ වගේ ෂෝල් එකක් මම බෑග් එකේ තියා ගන්නවමයි. ඒක අනිවාර්ය දෙයක්. ඊළඟට වතුර බෝතලයක්. ඉතින් සාමාන්‍යයෙන් මේ වගේ පොඩි සයිස් වතුර බෝතලයක් ළඟ තියාගන්න එක හරිම වැදගත්. ඔයගොල්ලෝ ෆ්ලයිට් එකේ ඔක්කොම බෑගේජ් චෙක් ඉන් කරලා ඔක්කොම කරලා ෆ්ලයිට් එකේ බෝඩ් වෙන කලින් අනිවාර්යෙන් මේකේ තියෙන වතුර ටික ඔක්කොම අයින් කරන්න ඕනේ. ෆයිනල් බෝඩින් එකේදී ඒගොල්ලෝ ලික්විඩ් තියෙන දේවල් අපිට ඇතුළට ගෙනියන්න දෙන්නේ නැහැ. ඉතින් ඒ වෙලාවට ඔයගොල්ලන්ට පුළුවන් මේ මුළු එකම එම්ටි කරලා මේ හිස් බෝතලේ ගෙනියන්න. එතකොට ෆ්ලයිට් එකට ඔයගොල්ලන්ට නැග්ග හැටියෙම ඔයගොල්ලන්ට පුළුවන් එයා හොස්ට් කෙනෙක්ට කියලා මේක ෆිල් කරගන්න. එතකොට ෆ්ලයිට් එකේ මගදී හිතනකොට සාමාන්‍යයෙන් පැය 3ක විතර ෆ්ලයිට් එකක වුණත් යනකොට අපිට නිතර වතුර තිබා දෙනවා. අර ඩීහයිඩ්‍රේෂන් එකක් තියෙන හින්දා ෆ්ලයිට් එක ඇතුලේ ඔයගොල්ලන්ට මේ වගේ වතුර බෝතලයක් තියාගත්තොත් එහෙම සැරින් සැරේ ඔයගොල්ලන්ට වතුර ඉල්ලන්න ඕනේ නැහැ, තිබෙහි ඉන්න ඕනේ නැහැ. නිතරම වගේ ඔයගොල්ලන්ට හොඳට වතුර බීලා හයිඩ්‍රේට් වෙට ඉන්න පුළුවන්. ඒ නිසා මම අනිවාර්යයෙන්ම වතුර බෝතලයක් මගේ බෑග් එකේ තියා ගන්නවාමයි. ඊළඟට අනිවාර්යයෙන්ම තියෙන දෙයක් තමයි මගේ පවර් බෑන්ක් එකයි ඒකේ කෝඩ් එකයි. මොකද කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක් විදිහට මම හැමතිස්සෙම මගේ ෆෝන් එකෙන් නිතරම වීඩියෝස් ෆොටෝස් එහෙම ගන්නවා. ඒ නිසා ෆෝන් එකේ බැටරි ලෝ වෙන්න පුළුවන්. ඒ නිසා හොඳ හයි ක්වොලිටි පවර් බෑන්ක් එකක් එක්ක ඒකේ චාර්ජර් එක කේබල් එක තියා ගන්න ඕනේ. නැත්තම් මම මේකේ අනිවාර්යයෙන්ම මගේ චාර්ජර් එකත් ගෙනියනවා. බට් මේ පාර මගේ වෙනම හෑන්ඩ් ලගේජ් එකක් තියෙන හින්දා මම ඒකට මගේ චාර්ජර්ස් ඔක්කොම දැම්මා මේ පාර. ඊළඟට සන්ග්ලාස් දෙකක් ඕන වෙනවා. ස්පෙෂලි පිටරටවල් වල ට්‍රැවල් කරද්දී ගොඩක් දැන් කොවිඩ් වලින් පස්සේ අපි පුරුදු වෙච්ච දෙයක් තමයි මේ මාස්ක් එකක් ළඟ තියාගන්න එක. සමහර වෙලාවල් වලට අපිට මේක ඕන වෙන වෙලාවල් තියෙනවා. ඒක නිසා මාස්ක් එකක් අනිවාර්යයෙන්ම KF94 කියන මාස්ක් එකක් තමයි මම මගේ ළඟ තියාගන්නේ. wet wipes අනිවාර්යයෙන්ම මං ගාව තියෙනවා. මොකද සමහර වෙලාවට සමහර ෆ්ලයිට්ස් වල වින්ඩෝ එක සමහරට ක්ලීන් නැති වෙන්න පුළුවන්, ටේබල් එක ක්ලීන් නැති වෙන්න පුළුවන්. ඒ නිසා ඒ වගේ දේවල් වලට ඒ වගේම අත් දෙක ක්ලීන් කරගන්න ඕනම දෙයකට wet wipes ඕන වෙනවා. ඒ නිසා wet wipes උත් අනිවාර්යෙන් තියෙනවා. hand cream එකක් තියෙනවා, ටිකක් thick body butter එකක්. මේකත් මං යන තැන ගෙනියනවා. මේක body shop එකේ එන moringa කියන hand cream එක තමයි මේ body butter එක. ඊළඟට කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක් විදිහට මට අවශ්‍යම කරන දෙකක් තමයි මේ. එකක් ඇවිල්ලා සෙල්ෆි ස්ටික් එක, මේක ට්‍රයිපොඩ් එකක් වගේත් වැඩ කරන. ඒ වගේම ගොඩක් වෙලාවට මම සෝලෝ ට්‍රැවලින් යන නිසා මේකේ බ්ලූටූත් රිමෝට් එකක් තියෙනවා. මගේ ෆොටෝස් එහෙම මට තනියෙන් ගන්න ඕන වුණාම. ඒ වගේම මයික් එක, බ්ලූටූත් මයික් එක මගේ ෆෝන් එකට කනෙක්ට් වෙන. ඊළඟට AirPods දෙක, ඔළුව කොණ්ඩේ ගැට ගහ ගන්න ඕන කරන ස්ක්‍රන්චි එකක්, ඒ වගේම hair clip එකක්. මීට අමතරව තව තියෙනවා අනිවාර්යයෙන්ම මින්ස් තියෙනවා. මේක නම් අනිවාර්යම දෙයක්. මොකද ගොඩක් වෙලාවට long flights එහෙම තියෙනකොට අපි ගොඩක් දේවල් අරම මේක කෑවට පස්සේ අපි refresh වෙන්න ඕන වෙන. එතකොට අනිවාර්යයෙන්ම මින්ස් තියෙනවා මං ගාව. ඊළඟට තව බඩු කිහිපයයි තියෙන්නේ. මෙන්න මේ වගේ තව lip balm එකක් තියෙනවා. ඒ වගේම මෙන්න මේ වගේ travel size එකේ එන perfume එකක් අනිවාර්යයෙන්ම තියෙනවා. ඉතින් මේ වෙලාව ස්පාසිලාන් එකේ එන tube rose කියන roll on perfume එක ගොඩාක් සුවඳයි. ගොඩ වෙලාවක් මේක තියෙනවා. ඒ වගේම හරි handy packaging එකක් තියෙනවා. Smells so good. ඉතින් මේක ගොඩක් වෙලාවට මම airport එකට යනකොට මගේ bag එකේ තියෙන දෙයක්. ඊළඟට තව ස්පාසිලාන් එකේ බොඩි ස්ප්‍රේ එකක් තියෙනවා. මේකත් travel size එකක්. ඒ වගේම තව ඉන්හේලර් එකක් තියෙනවා. and මගේ ලිප්ස්ටික් එක තියෙනවා. ගොඩක් වෙලාවල් වල travel කරද්දි මම මේකප් දානවා. අඩුයි ගොඩක් වෙලාවට eyeliner, mascara දාලා lip balm එකක් හරි නැත්නම් මේ වගේ lip gloss එකක් හරි තමයි මම use කරන්නේ. මොකද ගොඩක් foundations, powders එහෙම දාන්නේ නැහැ. මොකද මූණ ගොඩක් dry වෙන්න බලන නිසා ඒක පොඩක් කේකි වෙන්න බලනවා. ඒ නිසා ගොඩක් වෙලාවට මම foundations එහෙම දාන්නේ නැහැ. ඉතින් මෙන්න මේ විදිහට තමයි මගේ බෑග් එකේ තියෙන, වෙන මුකුත් මේකේ නැහැ. තව අමතර දෙයකට මේකට එකතු වුණොත් එකතු වෙන්නේ ෆෝන් එකේ charge එක විතරයි.
ඉතින් මෙන්න මේ විදිහට තමයි එයාපෝට් එකකට යද්දි මම මගේ හෑන්ඩ්බෑග් එකට බඩු දාගන්නේ. ඉතින් අත්‍යවශ්‍යම කරන බඩු ටිකක් තමයි මේකට මම අනිවාර්යෙන් දාගන්නේ. මොකද ගොඩාක් ඕන නැති බඩු ගොඩාක් මේකට දාගන්නේ නැහැ. මොකද මේක මම අතේ ගෙනියන්න ඕන නිසා. ඉතින් අවශ්‍යම කරන ටිකක් තමයි දාගන්නේ. ෆ්ලයිට් එකේ හැටියට වෙලා ෆ්ලයි කරන වෙලාවේ හැටියට සමහර දවස් වලට මම මේකට ඇඩිෂනලි බිස්කට් පැකට් එකක් පොඩි නැත්තම් මොන හරි කන බොන දෙයක් මම දාගන්න වෙලාවල් තියෙනවා. හැබැයි all inclusive flights නම් ඒ වගේ දේවල් වලට කෑම ගෙනියන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද අපිට ෆ්ලයිට් එකේදී කෑම හම්බෙන නිසා. හැබැයි සමහර ඒවා තියෙනවා එයා ඒෂියා වගේ ෆ්ලයි ඩුබායි වගේ ෆ්ලයිට්ස් වල ෆ්ලයි කරන්න ඕනොත් එහෙම මොන හරි පොඩි කෑමක් ගෙනියන එක හොඳයි. මොකද ඒ වල කෑම ගන්න ඕනේ අපි සල්ලි දීලා වෙනම. ඒක නිසා මොන හරි එහෙම දෙයක් ගෙනියන්නත් පුළුවන්. ඉතින් තමන් ෆ්ලයි කරන ෆ්ලයිට් එක අනුව ඒ වගේ දේවල් ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් මං හිතනවා ඔන්නවා ළඟම ට්‍රිප් එකක් යන්න ඉන්න ඕන නම් ට්‍රැවල් කරන්න ඉන්න ඕන නම් පිට රටකට මේ වීඩියෝ එක ඔයාට වැදගත් වෙන්න ඇති කියලා. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. අමතක කරන්න එපා තාමත් channel එක subscribe කරලා නැත්නම් දැන්මම channel එක subscribe කරන්න. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. bye.